අතේ තියෙන ගානට ස්පීකර් එකක් ගන්න නම් හොය ඉන්නේ ඔයාලා. ඔයාලා ක්ලික් කරලා තියෙන හරිම වීඩියෝ එක. ඉතින් අද අපි ලෑස්ති වෙන්නේ මෙන්න මේ Havit කියන බ්‍රෑන්ඩ් එකෙන් එන JBL quality එක තියෙන Bluetooth speaker එකක් unbox කරන්න. ඉතින් ඔයාලට පේනවා මේ Havit products දෙකක් මංගාව තියෙනවා. එකක් Bluetooth speaker එක, ඒ වගේම අනිත් එක Bluetooth headset එක. ඉතින් අද අපි ලෑස්ති වෙන්නේ මේ headset දෙක ගැන කතා කරන්න නෙමෙයි. අද අපි ලෑස්ති වෙන්නේ මෙන්න මේ speaker එක ගැන කතා කරන්න. ඇත්තට මම මේක review කරන්න කලින් පැය කීපයක් දවස් කීපයක් මම මේක use කරලා බලලා තමයි මම අද ඔයාලට මගේ experience එක කියන්නේ. ඉතින් මේක ඇත්තටම JBL quality එකත් එක්ක එන Havit Bluetooth speaker එක. මම මේක අද unbox කරනවා. ඒ වගේම මේකේ experience එක ගැන ඔයාලත් එක්ක share කරගන්නවා. ඒ වගේම මේකේ මිල ගණන් ශ්‍රී ලංකාව ඇතුළේ ඔයාලට මේක මිලදී ගන්නවා නම් මිල ගණන් කොහොමද වෙන්නේ කියන එක ගැන කතා කරනවා. සහ මේක කොහෙන්ද මිලදී ගන්න තියෙන්නේ කියන දේ ගැනත් අද අපි කතා කරනවා. එහෙනම් වැඩි කතා බහ නැතුව අපි යමු වීඩියෝ එකට. අද අපි බලමු අතේ තියෙන ගානට ගන්න පුළුවන් සුපිරි Bluetooth speaker එකක් ගැන. ශ්‍රී ලංකාවේ ගොඩක් දෙනෙක්ට ආර්ථික ප්‍රශ්න තිබුණත් යං ඒජ් එකේ ඉන්න ගොඩක් කට්ටිය තාක්ෂණය කියන දේට ගොඩක් ආදරය කරනවා. ඉතින් ඒ හින්දාම තමයි ඒගොල්ලෝ ටෙක් ගැජට්ස් මිලදී ගන්න උත්සාහ කරන්නේ. ඉතින් එන්නේ මේ වගේ ටෙක් ගැජට් එකක් තමයි මේ මම අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේක Bluetooth speaker එකක්. මම මේ වගේ speaker එකක් use කරන first time එක මේක. මොකද මම සාමාන්‍යයෙන් use කරන්නේ JBL වගේ brand එකක්. මොකද මම අර branded කියන scene එකෙත් මම ටිකක් හිටපු හින්දා. හැබැයි මෙන්න මේ ස්පීකර් එක use කරන්න පටන් ගත්තට පස්සේ මට මේ branded කියන දෙයින් පොඩ්ඩක් මිදෙන්න සිද්ධ වුණා. මොකද මේක JBL quality එකත් එක්කම එන Bluetooth speaker එකක්. ඉතින් කයි එක ගහ ඉන්න නැතුව අපි මේක unbox කරලා එළියට අරගෙන බලමු මේකේ මේ handy look එක මොන වගේද කියලා. ඉතින් මේක unbox කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම ඉතාම simple design එකක් තියෙන්නේ. මේක Havit කියන brand කරලා තියෙනවා. ඒ වගේම තමයි අපිට හම්බෙන ස්පීකර් එකේ ඉමේජ් එකක් මෙතන දීලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන voice assistant කියලා අපිට පෙන්වලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ model number එක SK800BT කියන model එක. ඒ වගේම wireless portable speaker. ඔන්න ඔය ටික තමයි box එකේ සඳහන් වෙන්නේ. ඊට අමතරම have it fun have fun කියලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ specifications ගත්තොත් එහෙම මේක පැය 6ක play time එකක් තියෙන speaker එකක්. ඒ වගේම super portable. හැබැයි මේකේ එකම case එක තමයි මේක පැය 4ක් අපි full charge කරන්න ඕනේ. ඒ කියන්නේ මේකේ charging time එකේ විතරයි පොඩි වෙනසක් තියෙන්නේ. හැබැයි මේක පැය 6ක් ඉතාමත් හොඳට අපිට සින්දු අහන්න කරන්න කෝල්ස් ගන්න මේ වගේ හැම දෙයක්ම කරන්න පුළුවන් Bluetooth speaker එකක්. හරි මේක unbox කරලා බලමු. මේක ඇත්තටම seal pack එකේ මට කඩන්න සිද්ධ වුණා. මොකද මට මේක check කරගන්න ඕන හින්දා. ඉතින් මේ විදිහට unbox කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහේ tray එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. tray එක මෙහෙම එළියට ගත්තට පස්සේ මේක ඇතුලේ මොකුත් නැහැ. box එක හිස්. මම ඒ හින්දා box එක මේ විදිහට වහලා මෙන්න මේ පැත්තෙන් තියන්නම්. හරි ඔන්න ලස්සනට දෙපැත්තට තියෙනවා. ඉතින් පේනවානේ මං ගාව products දෙක තියෙනවා හැම එකෙම. අපි මේ වලින් බලමු එයි මම products දෙක ගෙනල්ලා තියෙන්නේ කියලා. හරි මේක ගත්තට පස්සේ මේකේ අපිට මූලිකවම බලා ගන්න පුළුවන් මේකේ කේබල් එක. එහෙමත් නැත්නම් aux කේබල් එක. ඒ වගේම මේකට charging කේබල් එකක් එනවා. ඒක ඊට අමතරව මේ Havit එකකින් දෙන user manual එක. ඉතින් අපි නම් මේවා කවදාවත් කියවන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මම මේක පැත්තකින් තියන්න. මේකෙත් ඉතින් ටිකක් විස්තර තියෙනවා මේකේ manual එක වගේ. ඒ වගේම තමයි මේකේ Havit කියන brand කරලා එන warranty card එක තියෙනවා. මේකේ සියලුම දේවල් තියෙනවා. ඉතින් warranty එක මේකට මං හිතන්නේ 1 year හරි 6 month හරි warranty එකක් තමයි එන්නේ. ඊට අමතරව අපිට මේ විදිහට ගැලවුවට පස්සේ මේ වගේ cover එකක් එනවා. ඒකත් අපි පැත්තකින් තියාගමු මෙතනින්. මෙන්න මේ විදිහට තමයි අපේ ප්‍රොඩක්ට් එක බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතාමත් ලස්සන handy look එකක් තියෙනවා. ඇත්තටම මේකේ finishing එක ගත්තහම මේක ටිකක් රබර් වලට සමාන finishing එකක් තියෙන්නේ. ගොඩක් බරයි. heavy look එකක් තියෙනවා. හොඳ බරක් තියෙනවා. ඒ වගේම මෙතන fabric finish එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව මෙතන serial number එක එනවා. ඒ වගේම තමයි මෙතන අපිට පොඩි පෝට්ස් ටිකක් දීලා තියෙනවා. එකක් තමයි USB pen ගහලා අපිට මේකේ සින්දු ටික අහන්න පුළුවන්. ඒ වගේම aux cable connect කරන්න පුළුවන්. ඒ වගේම memory cards දාන්න පුළුවන්. ඒ වගේම අපේ charging port එක මෙතන තියෙනවා. ඉතින් මේක මෙන්න මේ විදිහට තමයි එන්නේ. මේක අපිට මේ විදිහට වහගන්න පුළුවන්. වහගත්තට පස්සේ ඔයාලට පේනවා පුංචි key tag එකක් වගේ නිකන් අපිට එල්ලගෙන යන්න පුළුවන් විදිහේ strap එකක් ඒවල තියෙනවා. ඉස්සරහා fabric finish එකක් බලා ගන්න පුළුවන්. හරි. මම දැන් මේක on කරන්න තමයි ලෑස්ති වෙන්නේ. අපි on කරලා බලමු මේකේ sound එක කොයි විදිහටද එන්නේ කියලා. ඉතින් මම මේක අපේ mic එක ගාවටම කරලා පොඩ්ඩක් on කරන්න. ඔන්න ඔය විදිහට තමයි on වෙන්නේ. on වුණාට පස්සේ අපිට මේක මේ විදිහට තියන්න පුළුවන්. ඉතින් මම
මගේ ෆෝන් එකට තමයි මේක කනෙක්ට් කරන්නේ. හරි. අපි බලමු මේක කනෙක්ට් වෙන්නේ කොහොමද කියලා. මේක ඇත්තටම මෙන්න මේ විදිහට අපිට පුළුවන් කනෙක්ට් කරගන්න. ඒ වගේම තමයි මේක කනෙක්ට් කරන්න කලින් කියන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. මේකේ ඇත්තටම අපිට aux ඒ වගේම pen chip ඒ වගේම රේඩියෝ පහසුකමක් දීලා තියෙනවා. ඉතින් අත්‍තරම අපි ඒව හැම කිසිම දෙයක් යූස් කරන්නේ අපි ගොඩක් වෙලාවට යූස් කරන්නේ මේකේ Bluetooth mode එකනේ. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් Havit SK800 BT කියන මොඩල් එක අපේ Bluetooth list එකේ පල්ලෙහාට අවිල්ලා තියෙනවා. ඉතින් ඒක ක්ලික් කරලා ඔන්න අපි මේක පෙයා කරගත්තා. ඉතින් ලස්සන සවුන්ඩ් එකක් පෙයා වෙනවා. අපි දැන් පොඩ්ඩක් එක්ස්පීරියන්ස් කරලා බලමු මේකේ සවුන්ඩ් ක්වොලිටි එක කොහොමද කියලා. මොකද ඩියුරබිලිටි එක ගැන කතා කරොත් මේක ඩියුරබිලිටි එක ගැන කතා කරන්න දෙයක් නෑ. ඇත්තටම ගොඩක්ම හොඳ quality එකක්, හොඳ durable look එකක් තියෙනවා. ඒ වගේම තමයි මෙතන අපිට ඉන්ඩිකේටර් එකක් තියෙනවා. මේක charge වෙලා ඉවර වුණාට පස්සේ නිල් පාටිනුත් charge වෙනකොට රතු පාටිනුත් පේනවා. පැය 4ක් charge කරන්න ඕනේ. මම කලින් කිව්වා වගේම. ඒ වගේම තමයි මේක අපිට බෑග් එකක වුණත් ලස්සනට මෙන්න මේ විදිහට දාගෙන යන්න පුළුවන්. ඒකට අදාළ කරන හෝල් එක මේකේ දීලා තියෙනවා. ඉතින් මෙන්න මේක මම පොඩ්ඩක් මේ කනෙක්ට් කරලා අපි පොඩ්ඩක් සින්දුවක් ප්ලේ කරලා බලමු මේකේ audio quality එක කොහොමද කියලා. මොකද අපි මේ හැම දෙයකම අන්තිම බලාපොරොත්තු වෙන්නේ මේක හොඳ quality එකක්නේ. මොකද මම ඔයාලට වේලාස්සනම කිව්වා මේකේ තියෙන JBL quality එක කියලා. ඇත්තටම Havit කියන බ්‍රෑන්ඩ් එකෙන් බ්‍රෑන්ඩ් කරලා ආවට ඇත්තටම JBL quality එකක් තියෙන ස්පීකර් එකක් විදිහට තමයි මම මේක දකින්නේ. ඉතින් අපි පොඩි සින්දුවක් මේකේ ප්ලේ කරලා බලමු මොන විදිහටද අපිට සවුන්ඩ්ස් බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔන්න මම දැන් ලෑස්ති වෙන්නේ මේකේ සවුන්ඩ් quality එක ගැන පොඩ්ඩක් චෙක් කරලා බලන්න. ඔන්න දෙකම පෙයා කරලා තියෙන්නේ. මම මේක මේ හරියට කරලා පොඩ්ඩක් ප්ලේ කරන්න. මොකද එතකොට ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් මේකේ සවුන්ඩ් quality එක කොහොමද කියන දේ ගැන. දැන් හිතාගන්න පුළුවන් මේ quality එක කොහොමද කියලා. ඇත්තටම මේක මම දවස් කීපයක්ම යූස් කරා. ඇත්තටම එහෙම යූස් කරලා තමයි ඔයාලට මේ යූස් එක්ස්පීරියන්ස් එක අරගෙන එන්නේ. ඇත්තටම මට මේ ප්‍රයිස් රේන්ජ් එකේ හම්බෙච්ච හොඳම Bluetooth ස්පීකර් එකක් කිව්වොත් හරියටම හරි. ඒ වගේම තමයි ටිකක් වැඩි කාලයක් අපිට සින්දුවක් අහගෙන නිකන් අර පොඩි රිලැක්ස් එකේ ඉන්න පුළුවන් ලෙවල් එකට හම්බෙච්ච හොඳ ප්‍රොඩක්ට් එකක් විදිහට තමයි මම මේක දකින්නේ. ඉතින් මම මේක මගේ ලැප්ටොප් එකත් එක්ක තමයි ගොඩක් වෙලාවට යූස් කරන්නේ. ඉතින් ලැප්ටොප් එකත් එක්ක යූස් කරනකොට මට ගොඩක් වෙලාවට wired speakers යූස් කරන්න බෑ. ඉතින් ඒ හින්දා මට මේක ඉතාමත් simply අරගෙන යන්න පුළුවන්. ඒ වගේම traveling වලදී ඉතාමත්ම පහසුයි. ඒ වගේම තමයි හොඳ battery life එකක් තියෙන හින්දා වැඩි කාලයක් මේක යූස් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අන්තිම දේ මේ හැම දෙයක්ම බලලා මම දන්නවා ඔයාලා මේ වෙනකොට බලාගෙන ඉන්නේ මේකේ price එක කීයද කියන දේ ගැන දැනගන්න. ගෙස් කරොත් එහෙම නිකමට හිතලා කමෙන්ට් එකක් දාන්න මේකේ price එක කීයක් වෙයිද? තප්පර 10ක් දෙන්න. හරි. මේකේ price එක තමයි ඇත්තටම මේක රුපියල් 4500ත් 5000ත් අතර මේ වෙනකොට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මීගමුවේ තියෙන TechCAD Solutions කියන ආයතනයෙන් එමත් නැත්නම් computer store එකකින් ඔයාලට මේ product එක මේ වෙනකොට purchase කරන්න පුළුවන් මාස 6ක හෝ අවුරුද්දක warranty period එකක් එක්ක. ඉතින් warranty එක extend කරගන්න එක ඔයාලගේ අතේ තියෙන වැඩක්. ඉතින් warranty එක extend කරනකොට price එකේ පොඩි වෙනසක් වෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් warranty එක extend කරලා හරි එමත් නැත්නම් 6 month warranty එකත් එක්ක හරි රුපියල් 4500ත් 5000ත් අතර මේ product එක purchase කරන්න. ඉතින් මම හිතනවා ඇත්තටම හොඳ ප්‍රොඩක්ට් එකක්. මේකේ කලර්ස් මේ වෙනකොට මේක විතරයි මම හිතන්නේ ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම තමයි Havit කියන බ්‍රෑන්ඩ් එකේ Havit ප්‍රොඩක්ට් සීරීස් එකක් මෙතන තියෙනවා. ඒ වගේම මේ ප්‍රොඩක්ට් එක ගොඩක් ස්පෙෂල් ප්‍රොඩක්ට් එකක් විදිහට තමයි මම දකින්නේ. ඉතින් මේ ස්පීකර් එක මේ වෙනකොට යූස් කරන කවුරු හරි ඉන්නවද? ඒ වගේම මේක පර්චේස් කරපු කවුරු හරි ඉන්නවද? අනිවාර්යයෙන්ම ඔයාලගේ එක්ස්පීරියන්ස් එක පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි Master Tech YouTube channel එක subscribe කරලා නෙමෙයි නම් වීඩියෝ එක බලාගෙන ඉන්නේ අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කරලා ඊට හැපැතෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවටම notification එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් මේ වගේ තාක්ෂණික ලෝකයේ අලුත්ම විස්තර ගොඩක් එක්ක review වීඩියෝ එකක් එක්ක ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.